හිතන්නේ එකක්, සිද්ධ වෙන්නේ වෙන එකක්. බලන්න, ඕක තමයි ලෝක දහම් පර්යාය. ලෝකේ ධර්මතාවය තමයි හිතන්නේ එකක් වෙන්නේ එකක්. දැන් ඔයාලගේ ජීවිතේ ඔයා ඉස්කෝලේ යන කාලේ ඔයා හිතුවේ මොනවද? දැන් වෙලා තියෙන්නේ මොකද්ද? ඒ කාලේ ඔයා බලාපොරොත්තු වුණ රස්සාව මොකද්ද? දැන් වෙලා තියෙන්නේ මොකද්ද? ගොඩාක් දේවල් ජීවිතේ. තව තව ඔය දුරට උදාහරණ අරගෙන තව තව ළඟට ළඟට උදාහරණ අරගෙන ගත්තොත් එහෙම, ගොඩාක්ම ළඟට උදාහරණයක් ගත්තොත් අපි ඇසෙන් රූපයක් බලලා ඒ රූපය ගැන අපි මඤ්ඤණා කරන්නේ. ඒ කියන්නේ රූපය ගැන හිතන්නේ එකක්, ඇත්තට සිද්ධ වෙන්නේ වෙන එකක්. කනට ඇහෙන ශබ්දය ගැන අපි හිතන්නේ එක විදියකට, ඒ වුණාට සිද්ධ වෙන්නේ වෙන දෙයක්. නාසයට දැනෙන ගඳ සුවඳ ගැන අපි හිතන්නේ එක විදියකට, වෙන්නේ වෙන දෙයක්. ඒ නිසා මෙතන සිද්ධ වෙන ධර්මතාවයේ ඉඳලා අපේ ජීවිතයේ අත්දැකීම් වලට ගියත් යේන යේන හි මඤ්ඤන්ති තතෝ තං හෝති අඤ්ඤථා, යම් යම් ආකාරයෙන් හිතුවද සිද්ධ වෙන්නේම වෙන විදියකට.